ආ සර්. කොහෙද මිනිහා දුවන්නේ? නෑ සර්, පොඩි හදිසියක් සර්. මොකද්ද මිනිහා හදිසිය? මේ ගෑනු බලාගෙන ඉන්නකොට කියන්න ලැජ්ජයි වගේ. කියපන් මිනිහා හංගන්න නැතුව. අර පාචනේට වැසිකිලි ඔක්කොම ඕලෝට් මම මේ වැසිකිළියක් හොයනවා. නෑ බෑ බෑ අතාරලා දාන රාලා මේකට මේ කලිසමේ ජරා වුණොත් හෝද ගන්න සබන් කැටයක්වත් ගන්න සල්ලි එහෙම නෑ. ඒ මෙහායි මෙහායි. කවුද මං ඇහුවේ? නෑ නෑ මට නිකන් කියුණා එහෙම මේ හන්දියේ කඩේ කුඩු කරලා ගෝරියක් ඒ උඹ එතන හිටියද? එහෙනම් උඹ කොහොමද දන්නේ? මේ කොල්ලෝ කිව්වා. මාත් ඒ පැත්තට යන්න හදලා නිකන් හිටියා. වැඩක් නෑ නේ සර්, අපට අනුන්ගේ ලෙඩ නේද සර්? කෝ විජේ? විජේ? මොත්තේ දානව නේද උඹලා? විජේ දන්නේ නෑ. ආ විජේ. අර කුඩු ගහපු කොල්ලෙක් තුවාල කරගෙන ඌව ඉස්පිරිතාලෙට අරන් යනවා නම් මං දැක්කා සර්. මොනවා? ඔව් ඇත්ත සර්. බොරු කියන්න එපා. ඒ ඌ මේ පැත්ත සෝබනේ දානවා. උඹලා දන්නව නේද ඌව කේස් කීපයක්ම ඕන කරලා තියෙන්නේ කියලා? හරි වැඩක් නේ රාලහාමි. අපි කොහොමද දන්නේ? ඔකව දැක්කොත් ගැට ගහලා බැඳලා ගෙනත් දෙන්න පොලිසියට රාලා. හරි කරදරයක්.